මේ සංවිධායක මණ්ඩලයේ කවුරු හරි මේ අයට යෝගට් එක ඇරලා දෙන්න ඊට පස්සේ ඈ. සංවිධායක මණ්ඩලය ඔක්කොම ඉස්සර පොළේ හිටන්නේ. ඔයාට ඕන ඕන විදියට එහෙම කරන්න බෑ. මේ අනික තමයි මේ පඩිය පේනවා. ඔය විදිය හරි. මේ මෙයාගේ මේ පඩිය පේනවා ඈ. අර පස්සට යන්නේ පස්සට. ඔව් සංවිධායක මණ්ඩලයේ කවුරු හරි මේ පඩිය ගැට ගන්න. කවුද ගැට ගැහුවේ මෙව්වා? රොහා උඹ මේ ගැට උඹ ඒක නෙමෙයි එයාට ඒක අල්ලගන්න උඹ පඩිය ගැට ගහපන්. කිරි කන කට්ටියගේ අත් දෙක පිටිපස්සේ තියෙන්න ඕනේ. අත කාගේ හරි ඉස්සරහට ආවොත් තරගෙන් අයින් වෙනවා. ඔයාලගේ අත් දෙක කොහේද කාගේ කොයි වෙලාවක හරි ඉස්සරහට ආවොත් එයාව තරගෙන් අයින් කරනවා. අත් දෙක නෑ බඳින්න ඕනේ නෑ, පිටිපස්සට තියලා අල්ලන් හිටියාම ඇති. අපි එච්චර කරදර කරන්න කැමති නෑ. ඉස්සරහට ගන්න එපා අත් දෙක. නිලු අක්කේ. මේ ගොඩක් තරගෙ විහිළුවකට ගන්න එපා. තරගෙ විහිළුවකට ගන්න එපා. හරි. අනිත් එක ඔයගොල්ලෝ කාලේ ඉවරයි, එයාව ඇදගෙන එන්න ඕනේ මෙන්න මේ දිනුම් කඩුව ළඟට. මේක තමයි ලයින් එක. එයා ඇදන් කෙනගෙන තමයි දිනන්නේ. ඔයාලා ඉන්න ඕනේ අපි එන්නේ. හිටපියව්. ඔහොම ඉන්න ඔයාලා. ඔය පැත්තෙන් ඉඳලා ආයෙ මෙහෙට එනවනේ. චුඩ චුඩ හෝ චුඩ හෝ. ඔයාලා ඉස්සෙල්ලා මේක මතක තියාගන්න. ඇයි අනේ කතා කරන්නේ? ඉස්සෙල්ලාම කියපු දේ අහගෙන හිටියේ මම. පිරිමි කට්ටිය ඔයාලා මොකද්ද මං කිව්වේ කියලා බැලුවේ කොයි පැත්තට යනවද මොකද්ද වගුල කිව්වේ කියලා. මේ ඒගොල්ලෝ දුවලා කාලා දෙන්න එක්කම ආයේ මේ පැත්තට දුවන් එනවා. කන පල්ලව නරක වැඩ කරොත් හරිද? ආ බිල්ලා අත් දෙක පිටිපස්සේ. අත් දෙක ඒක වෙනසක්. ඒ හින්දා තමන් හිමින් ඔව් මම කියන්නම් පස්සේ. මම මට ආරංචි එනවා ඔක්කොම. I know, I know. මං දන්නවා, මං දන්නවා. ඔයාට ආදරේ. වැරදියට ගන්න එපා හැබැයි මම වැරදි ළමෙක් කියලා. ඒ හින්දා ඒ වුණාට ඔයා කිව්වේ ඒවා චුට්ටක් විතර හිත රිදුනා. නෑ නෑ නෑ. ඔයා මාර විදිහට සෙට් වුණා අපිට. මට අපිට මාර සෙට් වුණා. ඒක එහෙමම හැබැයි තියාගන්න. අරගමන්.